සුබ දවසක් හැම දිනාටම Ganu Jay YouTube channel එකට ඔයාලා වදත් සුපුරුදු විදිහට සාදරයෙන් පිළිගන්නවා. ඔයාගෙම කියලා නිවසක් හරි ගොඩනැගිල්ලක් හරි හදන්න බලාපොරොත්තුෙන් ඉන්නවා නම් එහෙමත් නැත්නම් මේ වෙනකොටත් හදන්න පටන් අරන් තියෙනවා නම් ඔයාට අවශ්‍යම අංගයක් වෙන. ඒ වගේම මේ කාරණාව මගහැරුණොත් ලොකු පාඩුවක් සිද්ධ වෙන්න පුළුවන්. එහෙමත් නැත්නම් අවාසි රසක් හිමි වෙන්න පුළුවන් විදිහේ දෙයක් ගැන තමයි මම අද ඔයාට පැහැදිලි කරන්න යන්නේ. සාමාන්‍යයෙන් අපේ ජීවිතවල අපට මුණ ගැහෙන සුවිශේෂී අවස්ථාවන් වලදී එහෙමත් නැත්නම් ජීවිතේ කඩයිම් වලදී අපට තේරෙන්නේ නැති දේවල් ගැන එහෙමත් නැත්නම් අපිට හරි අදහසක් ගන්න බැරි අවස්ථාවන් වලදී ඔන්න ඔය වගේ තැන්වල අපි තවත් කෙනෙක්ගෙන් උපදේශයක් ගන්න යොමු වෙනවා. හැබැයි මේ ආකාරයට උපදේශයක් ගන්න අපි සම්බන්ධ කරගන්නේ ඒ දේ ගැන දැනුමක් තියෙන කෙනෙක්. එහෙමත් නැත්නම් ලොකු අත්දැකීම් සම්භාරයක් තියෙන කෙනෙක්ව. මෙන්න මේ ආකාරයට අපේ ජීවිතවල අපට මුණ ගැහෙන සුවිශේෂී අවස්ථාවක් තමයි තමන්ගෙම කියලා නිවසක් හදාගන්න එක. මේ ආකාරයට ඔයාගේ නිවාස සිහිනය සැබෑ කරගන්න ඔයා යොමු වෙනකොට එහෙමත් නැත්නම් සැලසුම් කරනකොට ඉදිකිරීම් ශාස්ත්‍රයේ මනා පළපුරුද්දක් ඇති අයවලුන්ගේ සහාය ඔයාට අවශ්‍ය වෙනවා. මේ ආකාරයට ඔයාගෙම කියලා ඉදිකිරීමක් කරන්න ඔයා සැලසුම් කරද්දී ගෘහ නිර්මාණ ශිල්පය පිළිබඳව, ඉංජිනේරු ශිල්පකම පිළිබඳව, අමුද්‍රව්‍ය භාවිතය පිළිබඳව, අමුද්‍රව්‍යයක් තෝරා ගන්නා ආකාරය පිළිබඳව මෙන්න මේ ආකාරයේ පුළුල් පරාසයක් තුල විහිදෙන මේ ඉදිකිරීම් කියන කොටසේ විවිධාකාරයේ දේවල් සඳහා ඔයාට දැනුම තියන අයෙකුගෙන්, පළපුරුද්ද තියන අයෙකුගෙන් නිරන්තරයෙන් උපදෙස් අවශ්‍ය වෙනවා. ඔයාගේ සිහින නිවස නිර්මාණය කරද්දී ඔයාට මුණ ගැහෙන පළවෙනි අධීරය තමයි ඔයාගේ සිතුම් පැතුම් වලට ගැළපෙන විදිහට එහෙමත් නැත්නම් ඔයාගේ පවුලේ සමාජිකයන් ආශා කරන විදිහට නිර්මාණය ලෑස්ති කරගන්න එක. මේ සූදානමට හොඳම ක්‍රමවේදය තමයි පැන්සලකුයි කොලයකුයි අරගෙන ඔයාගේ භාර්යාව හා ස්වාමියා එක්ක වෙන්න පුළුවන්, අම්මා තාත්තා එක්ක වෙන්න පුළුවන්, ළමයි එක්ක වෙන්න පුළුවන්. මෙයාලා එක්ක සාකච්ඡා කරලා දල සටහනක් Taman කැමති විදිහට ඇඳගන්න එක. ඇත්තට මේ වැඩේට කම්පියුටර් එකක්වත් ප්ලෑන් අඳින්න අවශ්‍ය වෙන විදිහේ software එකක්වත් ඔයාට අවශ්‍ය වෙන්නේ නැහැ. බොහොම සරලව Tamanට තේරෙන විදිහට කොලේකුයි පැන්සලකුයි අරගෙන නිර්මාණය සිද්ධ කරන්න. මෙන්න මේ විදිහට දල සටහන ඇඳගත්තට පස්සේ ඔයා කැමති විදිහට හරි නැත්නම් ඔයාගේ පවුලේ උදවිය කැමති විදිහට හරි මේ නිවස නිර්මාණය වුණායින් පස්සේ පේන විදිය අදහසක් ගන්න ඔයාලා කැමති විදිහේ නිර්මාණ Google එකේ search කරලා වෙන්න පුළුවන්. එහෙමත් නැත්නම් මොකක් හරි website එකකින් වෙන්න පුළුවන්. මෙන්න මේ දේවල් වලින් ඔයා ආස මාදිලිය ඔයා කැමති විදිහේ නිර්මාණ කීපයක් download කරගන්න. මේ විදිහේ images කිහිපයක් ඔයා තෝරාගත්තට පස්සේ ඒ image එකෙන් image එකට ඔයාට පැහැදිලි කරන්න පුළුවන් මෙන්න මේ විදිහේ වහලයක් එන්න ඕනේ. බිත්ති මෙන්න මේ විදිහට එන්න ඕනේ. ජනෙල් දොරවල් මේ විදිහට එන්න ඕනේ. ඔන්න ඔය ආකාරයට ඡායාරූප වලින් ඔයාගේ නිර්මාණ ශිල්පයට පැහැදිලි කරන්න පුළුවන්. මේ විදිහට ෆොටෝස් එකතු කරගත්තම ඔයාගේ හිතේ තියෙන අදහස නිර්මාණ ශිල්පියාට හරියටම ඒත්තු ගන්නන්න පුළුවන්. එහෙමත් නැත්නම් තවත් ක්‍රමයක් තියෙනවා. ඒ තමයි සමහර විට ඔයාගේ හිතවතෙක්ගේ, ඥාතියෙක්ගේ, යාළුවෙක්ගේ වෙන්න පුළුවන්. නිවසක් මේ දිනවල හදාගෙන යනවා වෙන්නත් පුළුවන්. එහෙමත් නැත්නම් ඉවර වෙච්ච නිවසක් වෙන්නත් පුළුවන්. මෙන්න මේ කුමන අවස්ථාවක හරි ඔයාට ෆොටෝ එකක් ගන්න පුළුවන් නම් ඉවර වෙච්ච ගේ හරි හදාගෙන යන ගේ හරි ඔයාට ඒ ෆොටෝස් අරගෙන නිර්මාණ ශිල්පියාට මෙන්න මේ වගේ දෙයක් තමයි මම බලාපොරොත්තු වෙන්නේ කියලා පැහැදිලි කරගන්නත් පුළුවන්. ඇත්තටම මෙතෙන්දී අදහස් වෙන්නේ නැහැ ඒ නිර්මාණයම ඔයා කරනවා කියලා. මෙතෙන්දී සිද්ධ වෙන්නේ ඔයාගේ අදහස මොකක්ද කියන එක සහ මොන විදිහේ නිමැවුමක් ඔයා බලාපොරොත්තු වෙනවද කියන අදහස. ඔයා දල සැලැස්ම ඇඳලා ෆොටෝස් ටික එකතු කරගත්තට පස්සේ ඊළඟට ඔයා යන්න ඕනේ ඔයාගේ ඉඩමට. ඔයාගේ ඉඩමට ගියාම ඔයාට හිතෙනවා ඔයාගේ ඉඩමේ පිහිටීමත් එක්ක ඔයාගේ කාමර මෙන්න මේ පැත්තට ආවා නම් හොඳයි. සාලේ මේ පැත්තට ආවා නම් හොඳයි. ඔන්න ඔය වගේ දේවල් ටිකක්. ඔයාගේ ඉඩමේ පිහිටීම හා හැඩය අනුව ඒ වගේම නියමිත දිශාවන්ට දිශාගත කරලා හරියටම නිර්මාණය කරන්නේ කොහොමද කියන එක ඔයාගේ නිර්මාණ ශිල්පියා හොඳින් දන්නවා. නමුත් ඔයාට මේ දේවල් කරන්න කියන්නේ සමහර විට ඔයා හොඳ නිර්මාණශීලීත්වයක් තියෙන පුද්ගලයෙක් වෙන්න පුළුවන්. අන්න ඒ වගේ අවස්ථාවක නිර්මාණ ශිල්පියා දකින්නේ නැති පැත්තක්, දකින්නේ නැති ලස්සනක් ඔයා දකින්න ඉඩ තියෙනවා. අන්න ඒ නිසා මේ මූලික අධීරයන් පිළිබඳව හොඳ අවබෝධයක් ඇතුව ඔයාගේ නිර්මාණ ශිල්පියා මුණ ගැහෙනවා නම් වඩාත් සාර්ථකයි. මෙන්න මේ තොරතුරු සියල්ලම එකතු කරගත්තට පස්සේ දැන් යනවා ඔයාගේ නිර්මාණ ශිල්පියාව මුණ ගැහෙන්න. ඔයාගේ සිහින නිවස නිර්මාණය කරන්න නිර්මාණ ශිල්පියෙක් තෝරගන්නේ කොහොමද කියන එක ගැන
මගේ කලින් එපිසෝඩ් එකක පැහැදිලිව සඳහන් කරලා තියෙනවා. ඔයා තාමත් මේ වීඩියෝ එක බැලුවේ නැත්නම් මම අද මේ දාන වීඩියෝ එක යටින් තියෙන ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ ඒකේ ලින්ක් එක දානවා. ඒ වීඩියෝ එකත් බලලා ඉන්න. ඔයාගේ නිර්මාණ ශිල්පියා මුණ ගැහෙන්න යනකොට අර ඔයා ඇඳපු දල සටහනයි. ඔයා ඩවුන්ලෝඩ් කරගත්තු ඉමේජස් ටිකයි. එහෙමත් නැත්නම් ඔයාගේ හිතවතෙක්ගේ ඥාතියෙක්ගේ හදාගෙන යන නිවසක හරි හදලා ඉවර වෙච්ච නිවසක හරි ඔයා ගත්තු ෆොටෝස් ටිකයි. මෙන්න මේ සියලුම දේවල් ඔයාගේ ෆෝන් එකට හරි එහෙමත් නැත්නම් USB එකකට හරි දාගෙන යන්න අමතක කරන්න එපා. මෙන්න මේ සියලුම තොරතුරුත් එක්ක නිර්මාණ ශිල්පියා ඔයත් එක්ක ටික වෙලාවක් සාකච්ඡා කරනකොට ඔහු දැනගන්නවා ඔයා බලාපොරොත්තු වෙන විදිහේ නිර්මාණය මොකක්ද කියලා. එහෙමත් නැත්නම් ඔයාගේ හිතේ තියෙන දේ මොකක්ද කියලා. මේ හැම තොරතුරක් වගේම ඔයාට යන්න පුළුවන් බජට් එක ගැනත් නිර්මාණ ශිල්පියා එක්ක සාකච්ඡා කරන්න අමතක කරන්න එපා. මොකද ඔයාට යන්න පුළුවන් බජට් එකත් එක්ක තමයි ඔයා බලාපොරොත්තු වෙන විදිහේ නිර්මාණයක් කරන්න පුළුවන්ද බැරිද කියලා තීරණය වෙන්නේ. සමහර විට මේ සාකච්ඡාව නිර්මාණ ශිල්පියාගේ ඔෆිස් එකේ ඉඳගෙන කරන්නේ නැතුව ඔයාගේ ඉඩමේ එහෙමත් නැත්නම් ඔයා නිවස හදන්න බලාපොරොත්තු වෙන ඉඩමේ ඉඳලා කරන්නත් ඉඩ තියෙනවා. ඔයාගේ මේ නිර්මාණය ගැන නිර්මාණ ශිල්පියාගේ කාර්යාලයේ ඉඳලා සාකච්ඡා කරා වුණත් අනිවාර්යයෙන්ම නිර්මාණ ශිල්පියා ඔයාගේ ඉඩමට යා යුතුම වෙනවා. මොකද ඉඩම පරීක්ෂා කිරීමෙන් පස්සේ තමයි මේ ඉඩමට හරියන්නේ මොන වගේ නිර්මාණයක්ද කියලා තීරණය කරන්න පුළුවන්. මේ විදිහට ඔයාගේ නිර්මාණ ශිල්පියාට කටයුත්ත බාර දුන්නාට පස්සේ සතියක් වෙන්න පුළුවන්, සති දෙකක් වෙන්න පුළුවන්, සමහරට සති 3ක් වෙන්න පුළුවන්. මෙන්න මේ කාල සීමාවෙන් පස්සේ ඔයාට ඊළඟට හම්බ වෙන වැදගත්ම සම්දිස්ථානය තමයි ස්කෙච් එක. එහෙමත් නැත්නම් දල සටහන සාකච්ඡා කිරීම. ඇත්තටම මේක තමයි කී පොයින්ට් එක. එහෙමත් නැත්නම් වැදගත්ම සම්දිස්ථානය. මම එහෙම කියන්න හේතුව තමයි මේ තමයි ඔයාගේ සහ ඔයාගේ පවුලේ උදවියගේ අදහසුයි නිර්මාණ ශිල්පියාගේ අදහසුයි එකට එකතු වෙලා ආපු පළවෙනි නිර්මාණය. ඔයාගේ නිවස තනි තට්ටුවේ ගයක් නම් ග්‍රවුන්ඩ් ෆ්ලෝර් ප්ලෑන් එක කියලා ඔයාට ප්ලෑන් එකක් ලබලා දෙයි. එහෙමත් නැත්නම් ඔයාගේ නිවස දෙමහල් නිවසක් නම් ග්‍රවුන්ඩ් ෆ්ලෝර් ප්ලෑන් එකයි ෆර්ස්ට් ෆ්ලෝර් ප්ලෑන් එකයි කියලා දෙකක් ඔයාට දෙයි. මොකද එලිවේෂන් සෙක්ෂන් වලට යන්න කලින් එහෙමත් නැත්නම් නිවසේ මුහුණත ලස්සන පරීක්ෂා කිරීමට කලින් ෆ්ලෝ ප්ලෑන් එක තමයි මුලින්ම සාකච්ඡා කරලා තීරණය කරගන්න ඕනේ. නිර්මාණ ශිල්පියා විසින් මේ ෆ්ලෝ ප්ලෑන්ස් නිර්මාණය කරනකොට ඔයා මුලින්ම යාට දීපු දල සටහනයි මේ නිවස හදලා ඉවරුණාන් පස්සේ තියෙන විදියයි මේ හැම දෙයක්ම ඔළුවේ තියාගෙන තමයි නිර්මාණ ශිල්පියා මෙන්න මේ නිර්මාණය ඔයාට කරලා දෙන්නේ. මෙන්න මේ ෆ්ලෝ ප්ලෑන් එක ෆයිනලයිස් කරගන්න ඔයා සතියක් දෙකක් කාලයක් ගත්තත් ප්‍රශ්නයක් නැහැ. ඒකට හේතුව තමයි මම ඉස්සෙල්ලා කිව්වා මේක තමයි කී පොයින්ට් එක. මොකද නිවසේ ඇතුළත තියෙන ඉඩ ප්‍රමාණය, ලස්සන මේ හැම දෙයක්ම තීරණය වෙන්නේ මෙන්න මේ ෆ්ලෝ ප්ලෑන් එකේ ඇරේන්ජ්මන්ට් එකෙන්. මේ ෆ්ලෝ ප්ලෑන් එක ඔයා නිරීක්ෂණය කරනකොට හොඳට සැලකිලිමත් වෙන්න ඒ කාමරවල, සාලේ, බාත්රූම් වල වෙන්න පුළුවන්. මෙන්න මේ දේවල් වල මේ තැන්වල ඉඩ ප්‍රමාණයන්. ඒ වගේම ස්ලෝ ප්ලෑන් එකක එහෙමත් නැත්නම් බෑවුම් ඉඩමක ඔයාගේ නිර්මාණය කරනවා නම් මේ නිවස ඇතුළ පඩි දෙක තුනකින් උස් පහත් වෙන්න පුළුවන්. ඔන්න ඔය වගේ අවස්ථාවක බලන්න ඒ තැන් වලට පඩි දැම්මම හොඳයිද? කරදරයක් වෙයිද? එහෙමත් නැත්නම් වයසක අය අසනීපෙන් ඉන්න අය ඉන්නවනම් කොහොමද ඒ අයට ඒක පහසු වෙන්නේ? ඔන්න ඔය දේවල් අනිවාර්යයෙන්ම සැලකිලිමත් වෙන්න. ඒ එක්කම බලන්න දොර ජනෙල් වල ප්‍රමාණයන් සහ දොර ජනෙල් පිහිටලා තියෙන ස්ථාන කොහොමද කියන එක. මේ හැම දෙයක්ම නෝට් ඩවුන් කරලා එහෙමත් නැත්නම් print එකක් අරගෙන ඒක සලකුණු කරගෙන ඔයා ආපහු යන්න ඕනේ නිර්මාණ ශිල්පියා මුණ ගැහෙන්න. ඊට පස්සේ ඔයා සහ නිර්මාණ ශිල්පියා එකට එකතු වෙලා එක ස්ථානයකට එක තැනකට එනවා මෙන්න මේ නිර්මාණය අපි මේ විදියට කරමු. මෙන්න මේ වගේ ස්පේස් එකක් තියලා මේ විදිය ඩිසයින් එකක් අපි කරමු කියලා. මෙන්න මෙතෙන්දී තවත් වැදගත් දෙයක් තියෙනවා කියන්න. ඒ තමයි ඔයාගේ නිර්මාණ ශිල්පියා වාස්තු විද්‍යාඥයෙක් වෙන්න පුළුවන්. ජ්‍යොතිර්වේදියෙක් වෙන්න පුළුවන්. ඉංජිනේර කෙනෙක් වෙන්න පුළුවන්. එහෙමත් නැත්නම් ආකිටෙක්ට් කෙනෙක් වෙන්න පුළුවන්. ඒ වගේම ඩ්‍රාෆ්ට්මන් කෙනෙක් වෙන්න පුළුවන්. මේ කුමන හෝ වෘත්තියක ප්‍රවීණයෙක් වෙන්න පුළුවන්. හැබැයි මෙතනදී ඔයාගේ නිර්මාණය සිද්ධ කරන්නේ ජ්‍යොතිර්වේදියෙක් හෝ වාස්තු විද්‍යාඥයෙක් නොවේ නම් බොහෝ දුරට ඔවුන් ඉල්ලා සිටින්න පුළුවන් ඔයාගේ නිර්මාණය වාස්තු විද්‍යාඥයෙක් ලව්වා පරීක්ෂා කරවලා උපදෙස් ගන්න කියලා.
සමහර විට ඔයාගේ නිර්මාණ ශිල්පියත් මේ ආකාරයට ඉල්ලීමක් කළොත් උපදෙස් ලබා දුන්නොත් ඔයා ඒ උපදෙස් මත කටයුතු කරන එක තමයි වඩාත්ම නුවණට හුරු වෙන්නේ. සමහර විට මෙන්න මෙහෙම වෙන්නත් පුළුවන්. ඔයාගේ නිර්මාණය සිද්ධ කරන්නේ වාස්තු විද්‍යාඥයෙක් හරි ජ්‍යොතිර්වේදියෙක් හරි නම් එයාලා සමහර විට ඉල්ලීමක් කරන්න පුළුවන් උපදෙස් ලබා දෙන්න පුළුවන්. ඔයාගේ plan එකේ column locations එහෙමත් නැත්නම් technical points ටික ඉංජිනේර මහත්තයෙක් ලව්වා පරීක්ෂා කරව ගන්න කියලා. ඒකට හේතුව තමයි මම මේ ගැන ඔයාට කලිනුත් පැහැදිලි කරලා දීලා තියෙනවා. මේ විෂය එහෙමත් නැත්නම් මේ ඉදිකිරීම කියන විෂයපතය ඊටමත් පුළුල් විෂයපතයක්. ඒ වගේම ඔයා භාවිතා කරන්න බලාපොරොත්තු වෙන අමුද්‍රව්‍ය ගැනත් නිර්මාණ ශිල්පියා එක්ක සාකච්ඡා කරන්න අමතක කරන්න එපා. මොකද ඔහු ශාස්ත්‍රයේ ප්‍රවීණයෙක් නම් ඔයාට උපදෙස් ලබලා දෙයි. මෙන්න මේ අමුද්‍රව්‍ය වලින් කළොත් මෙන්න මේ වගේ මිලක් යනවා. මෙන්න මේ වගේ මිලකට කරගන්න නම් ඔයා මේ අමුද්‍රව්‍ය භාවිතා කරන්න ඕනේ. ඔන්න ওই විදිහට පුළුල් පරාසයක් ගැන ඔයාට පැහැදිලි කරයි. ඒ වගේම ඉංජිනේරු ශිල්ප ක්‍රම ගැනත් ඔයා නිර්මාණ ශිල්පියාගෙන් අහලා දැනගන්න. මොකද සමහර ක්‍රමවේදයන් තියෙනවා ප්‍රායෝගිකව නිවාස ව්‍යාපෘති වලට ඇප්ලයි කරන්න අමාරු ඒවා. ඒ වගේම පහසුවෙන්ම ඇප්ලයි කරන්න පුළුවන් දේවලුත් තියෙනවා. ඒ වගේම තවත් සමහර ක්‍රමවේදයන් ඔයා ඇප්ලයි කරාම ඒ වයින් වියදම අඩු කරගන්නත් පුළුවන්. මෙන්න මේ නිසා ඉංජිනේරු තාක්ෂණයන් පිළිබඳවත් දැනුවත් වෙලා ඉන්න. තවත් වැදගත් දෙයක් තමයි floor plans finalize කරාට පස්සේ ඔයාට ඊළඟට එනවා elevations ඒ වගේම sections. ඒ කියන්නේ ඔයාගේ නිර්මාණ ශිල්පියා විසින් ඔයාට ලබා දෙනවා නිවස නිර්මාණය වුණාට පස්සේ මුහුණත තියෙන විදිය. ඉදිරිපස පෙනුම කොහොමද? පැත්තෙන් පේන විදිය කොහොමද? ඇතුලේ තියෙන විදිය කොහොමද කියන කරුණු කාරණා ටික. මෙන්න මෙතෙන්දී ඔයාගේ නිර්මාණ ශිල්පියා මේ view එක ඔයාට දෙන්නේ ඔයාගේ තියෙන බජට් එකත් එක්ක. සමහර විට ඔයාගේ අදහස වෙන්න පුළුවන් නිවස ඉස්සරහා තව ලස්සන කරගන්න එක එක අමතර කොටස් එකතු වෙන්න ඕනේ කියන එක. හැබැයි හොඳට මතක තියාගන්න ඔයා අඩු වියදමකින් ඔයාගේ නිර්මාණය ඉවර කරන්න බලාපොරොත්තු වෙනවා නම් ඔය අමතර එකතු වෙන කොටස් ෆසාඩ් එකක් වෙන්න පුළුවන්, ටෙම්පර්ඩ් ග්ලාස් පැනල්ස් වෙන්න පුළුවන්. මෙන්න මේ විදිහේ අමතර දේවල් කරන්න ඔයා ගියොත් ඔයාගේ වියදම අනිවාර්යයෙන්ම වැඩි වෙනවා. ඒ නිසා බොහොම සරල විදිහට සැලැස්ම තියාගන්න වග බලා ගන්න. බලන්න මේ ඊටාම සංකීර්ණ වහලවල් යොදලා කරන නිර්මාණ දිහා. මෙන්න මේ වගේ වහලවල් වලට ඔයාට ලොකු වියදමක් දරන්න සිද්ධ වෙනවා. ඔයාගේ නිවස වෙනුවෙන් ඔයා යට කරන්න ඉන්න මුදල ඔයාට ඒ හැටි ගැටලුවක් නැත්නම් මෙන්න මේ වගේ සංකීර්ණ නිර්මාණ වලට ගියාට කිසි ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. හැබැයි හොඳට මතක තියාගන්න අඩු වියදමින් නිර්මාණය අවසන් කරන්න බලාපොරොත්තු වෙනවා නම් මේ වගේ නිර්මාණ වලින් වැළකීලා ඉන්න. ඔයාගේ කවුන්සිල් ඩ්‍රෝවිං එක ඇඳලා ඉවරුණාට පස්සේ එහෙමත් නැත්නම් සභාවේ අනුමත කරන ප්‍රධාන සැලැස්ම නිර්මාණය වුණායින් පස්සේ ඔයාට අවශ්‍ය නම් working drawings නිර්මාණය කරගන්න පුළුවන්. හැබැයි මතක තියාගන්න මේක අත්‍යවශ්‍ය නැහැ. හැබැයි ඔයා පුංචි කොන්ත්‍රාත්කරුවෙකු ලව්වා නිවස නිර්මාණය කරන්න බලාපොරොත්තු වෙනවා නම් එහෙමත් නැත්නම් බාසුන් නැහැලා දාලා ඔයා බඩු අරන් දීලා නිර්මාණය කරන්න බලාපොරොත්තු වෙනවා නම් මෙන්න මේ working drawings අනිවාර්යයෙන්ම ඔයාට ගොඩක් වැදගත් වෙනවා. මොකද ඔයාගේ නිර්මාණය කරන්න ඔයා ආයතනයකට බාර දුන්නොත් ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඒ ආයතනය විසින්ම මේ drawings ටිකත් නිර්මාණය කරගෙනම ඔයාගේ කටයුත්ත සාර්ථකව කරගෙන යනවා. මේ working drawings ගැනත් මගේ කලින් එපිසෝඩ් එකක පැහැදිලිව සඳහන් කරලා තියෙනවා. ඒ නිසා මම මෙතෙන්දී වැඩි දුර පැහැදිලි කරන්න යන්නේ නැහැ. ඔයාගේ නිවස ඇතුළත අලංකාර කරගන්න අවශ්‍යයි නම් ඉන්ටීරියර් ඩිසයිනර්ස්ලා කියලා වෙනමම කොටසක් ඉන්නවා. ඔයාලට එයාලව මුණ ගැහිලා මෙන්න මේ ඇතුළත අලංකරණය කිරීම කරගන්නත් පුළුවන්. හැබැයි බොහෝ වෙලාවට මේ ඉන්ටීරියර් ඩිසයින් කියන කොටස අවශ්‍ය වෙන්නේ ඔයා කොමර්ෂල් ප්‍රොපර්ටි එකක් එහෙමත් නැත්නම් විලා එකක්, හොටෙල් එකක්, රෙස්ටෝරන්ට් එකක් ඔන්න ඔය වගේ දෙයක් නිර්මාණය කරනවා නම් තමයි. මෙන්න මේ ඉන්ටීරියර් ඩිසයින් කියන කොටසත් එක්කම ඔයාට ඊළඟට අවශ්‍ය වෙන්න පුළුවන් තවත් දෙයක් තමයි ගාඩනින් එහෙමත් නැත්නම් ලෑන්ඩ්ස්කේපින් කියන කොටස. මේකෙන් සිද්ධ වෙන්නේ ඔයාගේ නිවසෙන් පිටත එහෙමත් නැත්නම් ඉඩම තුල අලංකාර කර ගැනීමේ ක්‍රමවේදය. මෙන්න මේ විදිහට ඔයාගේ ගෙවත්තත් ලස්සන කරගන්න අවශ්‍යයි නම් ඒ විදිහට කටයුතු කරන ආයතන හා පුද්ගලයන් ලංකාවේ ඉන්නවා. මෙන්න මේ සියලු නිර්මාණ කටයුතු වලින් පස්සේ ඔයා කැමති නම් ඔයාට පුළුවන් 3D images නිර්මාණය කරන්න. එහෙමත් නැත්නම් 3D walk through එකක් නිර්මාණය කරන්න. මේ විදිහට 3D නිර්මාණයක් කරාම
පහසුව තියෙන්නේ ඔයාගේ නිවස නිර්මාණය වුණාන් පස්සේ ඇත්තටම තියෙන විදිය ඒ ෆොටෝස් වලින් එහෙමත් නැත්නම් මේ වීඩියෝස් වලින් ඔයාට හරියටම දැක ගන්න පුළුවන් වීම. 3D images නිර්මාණය කරගත්තම නිවසේ කොටසෙන් කොටස ඡායාරූප විදියට ෆොටෝස් විදියට ඔයාට බලන්න පුළුවන්. හැබැයි 3D walk through එකක් ඔයා කරගත්තොත් ඔයාට වාසිය තියෙන්නේ ඔයාගේ මුළු නිවසම වීඩියෝ එකක් විදියට. එහෙමත් නැත්නම් ඔයා නිවස තුල ඇවිදගෙන යන විදියට මුළු නිවසම ඔයාට බලන්න පුළුවන් වීම. මෙන්න මේ ආකාරයට අධීරෙන් අධීර පිළිවෙලට ඔයාගේ නිර්මාණය සිද්ධ වෙනකොට ඔයාට ඊටාම පහසුයි වගේම ඊටාම නිර්වුල්ව ඒ කටයුත්ත කරගෙන යන්න පුළුවන් වෙනවා. මේ වගේ වැදගත් තොරතුරු රසක් එක්ක තවත් එපිසෝඩ් එකකින් මම ඔයාලව හම්බෙන්න එන්නම්. ඔයාට මාව ෆලෝ කරන්න පුළුවන් Ganu Jay Facebook එකෙන්, Instagram එකෙන්, එහෙමත් නැත්නම් Ganu Jay page එකෙන්. මේ වීඩියෝ එකට ඔයාලා කැමති නම් like එකක් දාන්න. ඒ වගේම තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් පල්ලෙහා රතු පාටෙන් තියෙන subscribe button එක ඔබලා subscribe කරන්න අමතක කරන්න එපා. ඒ එක්ක මෙහා පැත්තෙන් තියෙනවා bell icon එක. ඔන්න ඔය bell icon එක click කරලා තියාගන්නත් අමතක කරන්න එපා. ඒකට හේතුව තමයි ඔයාලට notification එකක් මාර්ගයෙන් මගේ වීඩියෝ එකක් දාපු සැනින් බලන්න පුළුවන් වෙනවා. එහෙමනම් අලුත් තොරතුරු ගොඩක් එක්ක ඊළඟ episode එකෙන් ආයෙත් අපි හම්බ වෙමු.